ආයුබෝවන් හැමෝටම අදත් මං ඔයාලට වටිනා වීඩියෝ එකක් අරගෙන ආවා. අද මං යන්නේ රස කෑමක් හදන්න නම් නෙමෙයි. අපි එදිනෙදා පාවිච්චි කරන ස්වභාවික ආමුද්‍රව්‍ය වලින් කැස්සට හොඳ සිරප් එකක් පහසුවෙන් අපිට ගෙදරදීම හදාගන්න පුළුවන්. මේ රෙසිපිය මට එවලා තිබුණේ මගේ හිතවත් සොයුරියක් විසින්. ඉතින් අපි ඇයටත් රෙසිපියේ හිමිකාරියටත් ස්තුතිවන්ත වෙමින් වීඩියෝ එකට යමු. ඒ සම්බන්ධ වැඩි විස්තර මම ඩෙස්ක්‍රිප්ෂන් වල දාලා තියෙන්නේ. අපිට මේ සිරප් එක හදාගන්න කැරට් සහ ඉඟුරු අවශ්‍ය වෙනවා. මං කැරට් ග්‍රෑම් 500ක් පීල් කරගෙන සෝදා පිරිසිදු කරලා මේ වගේ පොඩි කෑලි වලට කපා ගත්තා. ඉඟුරුත් ග්‍රෑම් 300ක් සෝදලා පිරිසිදු කරගෙන පොඩියට කපාගෙන තියෙන්නේ. තව අපිට මී පැණි අවශ්‍ය වෙනවා. මම මී පැණි මිලිලීටර් 300ක් අරන් තියෙනවා. කැරට් සහ ඉඟුරු තඹ ගන්න වතුර ඕන වෙනවා. දැන් මම භාජනයක් අරගෙන ඒකට කපාගත් කැරට් ටික එකතු කරනවා. ඊළඟට ඉඟුරු ටිකත් ඒකටම එකතු කරලා දැන් මේක තැම්බෙන්න අවශ්‍ය ගානට වතුර දාන්න ඕනේ. කැරට් සහ ඉඟුරු ඇසෙන ප්‍රමාණයට වතුර එකතු කරන්න. දැන් මම මේක ලිපෙන් තියලා ලිප ඔන් කරනවා. ලිඩ් එකෙන් වහලා අපි තැම්බෙන්න තියමු. දැන් නම් කැරට් තැම්බිලා තියෙන්නේ. තව ටිකක් ඉඟුරු ටික තැම්බෙනකන් අපි වහලා තියමු. අපි මේකේ වතුර ඉතුරු වෙන්න තමයි තඹ ගන්න ඕනේ. ජූස් එක හදා ගන්න අපිට මේ වතුර ටික අවශ්‍ය වෙනවා. දැන් ඉඟුරු කෑලිත් හොඳින් තැම්බිලා තියෙන්නේ. මේක ලිපෙන් ඉවත් කරලා මන් නිවෙන්න තියෙනවා. සිරප් දාන බොටල්ස් අපි ජීවාණුහරණය කරගන්න ඕනේ. ලොකු භාජනයකට බෝතල් ටික දාලා බෝතල් වැස්සෙන ගානට වතුර දාලා හොඳින් තඹ ගන්න ඕනේ. වතුර එක උතුරනකම් විනාඩි 5ක් විතර බෝතල් ටික තඹ ගන්න. ඉන්පසු මේ විදිහට පරිස්සමින් ඉවතට ගන්න. දැන් තඹගත් කැරට් සහ ඉඟුරු බ්ලෙන්ඩර් කප් එකට දාගන්නවා. ඔක්කොම මේ විදිහට දාගෙන ඉතුරුණු වතුර ටිකක් දාලා අපි මේක බ්ලෙන්ඩ් කරගමු. දැන් හරි අපි මේක දැන් පෙරා ගන්න ඕනේ. මම මේ වගේ පෙනේරයකින් පිරිසිදු භාජනයකට ජූස් එක පෙරා ගන්නවා. ටික මේ විදිහට පෙරා ගමු. හැන්දක් අරගෙන මේ විදිහට පෙරාගෙන මම දැන් ඒකට මී පැණි මිලිලීටර් 300ක් එකතු කරනවා. දැන් මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. අපිට දැන් පුළුවන් ජීවාණුහරණය කරගත් බෝතල් වලට මේ සිරප් එක දාගන්න. මේ සඳහා භාවිතා කරන මේ හැන්දි මේ දේවලුත් හොඳින් සෝදලා පිරිසිදු කරගෙන ගන්න. ඇත්තටම මේක ගොඩක් හොඳ සිරප් එකක්. කැස්සට වගේම සෙම් රෝගවලටත් ඉක්මන් සහනය ලබා ගන්න. මම මේක ගෙදර අත්හදා බලලා ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ ඔයාලටත් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතපු නිසා මේ විදිහට අසුරගෙන බෝතලේ පියන හොඳින් වසා තබන්න. ඒ වගේම පියන ඇරලා මේක පාවිච්චි කරාට පස්සේ ශීතකරණයේ තියන්නත් අමතක කරන්න එපා. කුඩා දරුවන්ට දිනකට තේ හැඳි 2 බැගිනොත් වැඩිහිටියන් සඳහා දිනපතා මේස හැඳි 3ක් හෝ 4ක් බැගින් ගතහොත් කැස්සට ඉක්මන් සහනය ලබා ගැනීමට පුළුවන්. ඉතින් ගෙදරම තියෙන අමුද්‍රව්‍ය වලින් පහසුවෙන් ඔයාලත් මේ සිරප් එක හදලා තියාගන්න. කැස්ස සෙම් රෝග පමණක් නොවේ මේ තියෙන වසංගත රෝග වලින් වැළකී සිටින්නත් මේ පානය ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. එහෙනම් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා.